ඕස්ට්‍රේලියාවේ ඉඳන් ප්‍රොඩක්ට්ස් ටිකක් ආවා, මොනවද කියලා බලමුද? ගොඩක් නැහැ ඇත්තටම. ඒ වගේම තමයි මේ හැම දෙයක්ම ඔතෙන්ටික් ප්‍රොඩක්ට්, ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. ඔයා කැමති ප්‍රොඩක්ට් එක දැක්කොත් ගන්න. මොකද මට මේ ප්‍රොඩක්ට්ස් වලට වෙන වෙනම වීඩියෝස් කරන්න තරම්වත් ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා නැහැ. බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් බ්‍රෑන්ඩ්ස් වලින් තමයි අපි මේ ප්‍රොඩක්ට්ස් ටික ගෙනල්ලා තියෙන්නේ. මැටිෆයින් ප්‍රයිමර්ස් ගොඩක් ගෙනාවා. ඉතින් මෙතන ඇත්තටම තියෙන ලංකාවේ ගෑනු ළමයින්ට අවශ්‍යම කරන දෙයක්. ඔයගොල්ලෝ ප්‍රයිමර්ස් අනිවාර්යෙන් හොයනවා. ස්කින් එකේ ඔයිලි ස්කින් එකක් තියෙන කට්ටිය විශේෂයෙන්ම මේ කාලේ, මේ අවුරුදු කාලේ එළියට යන්න වෙනවා, මේකප් කරන්න වෙනවා, අවුරුදු උත්සව වලට යන්න ඕනේ, අවුරුදු කුමාරි තරඟවල් වලට යන්න ඕනේ, අවුරුදු කුමාරයන්ගේ තරඟවල් වලට යන්න ඕනේ. ඉතින් මේ හැම දෙයක්ම ෂෝස් තියෙනවා, කොන්සර්ට් තියෙනවා, මේ හැම දෙයකටම පාවිච්චි කරන්න පුළුවන්. බය නැතුව ගන්න පුළුවන් මේකප් තට්ටුවට කලින්, මේකප් තට්ටුව ගාන්න කලින් ගාන්න පුළුවන් ප්‍රයිමර් එකක් තමයි මේ තියෙන්නේ. මැටිෆයින් ප්‍රයිමර් එක මේ OXX කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පුළුවන් අපේ ස්ටෝර් එකෙන් ගන්න. ඉතුරු ප්‍රොඩක්ට්ස් ටිකත් මං ඉක්මනටම පෙන්නන්නම්. වොලියුම් බූස්ට් මස්කාරා එකක් මේ එසෙන්ස් කියන බ්‍රෑන්ඩ් එකෙන් ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක් ඇත්තටම. මං කාලයක් ආසාවෙන් පාවිච්චි කරපු බ්‍රෑන්ඩ් එකක්. දැන් නම් පාවිච්චි වෙන්නේ නැහැ. හැබැයි ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක්, ඩ්‍රග් ස්ටෝර් බ්‍රෑන්ඩ් එකක්. ඔයාලට ඔන්න try කරන්න ගන්න පුළුවන්. මේ තියෙන්නේ මැට් ලිප්ස්ටික් එකක්, OXX කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන මැට් ලිප්ස්ටික් එකක්. මේකේ සල්ට්‍රි තමයි මේකේ ෂේඩ් එකේ නම. ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකේ සර්ච් කරලා මේකේ try කරන්නවත් ස්වොච් කරන්නවත් යන්න නෑ. මොකද ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. මං ගෑවට පස්සේ ආයෙත් තව ගොඩක් ඉතුරුත් නෑ. ඒ නිසා මට ඔයාලට පුළුවන් මේ ෂේඩ් එක චෙක් කරලා මේ ෂේඩ් එකට කැමති නම් ගන්න. මේක තමයි ෂේඩ් එක. Brow Boss. Brow Boss eyebrow වලට eyebrow mascara එකක් ගෙනල්ලා තියෙනවා. ඩාර්ක් බ්‍රවුන් කියලා තමයි මේකේ තියෙන්නේ. හැබැයි මං පොඩි දෙයක් කියන්න ඕනේ, මේක ගොඩාක් ඩාර්ක් නැතුව ඇති කියලා මට හිතෙනවා. මෙන්න මේ කලර් එක දැක්කම මේ තියෙන කලර් එක. මේ තියෙන කලර් එකට හරියන ෆෙයා කෙනෙක්ට නම් මේක අනිවාර්යෙන් ගැලපෙනවා. දැන් නම් ඉතින් ගොඩාක් අය ෆෙයානේ. ඉතින් I'm very sorry, සාමාන්‍යයෙන් බ්‍රවුන් ස්කින් ගර්ල්ස් ලට ටෑන් කලර් අයට මෙතන නැහැ. මටත් තිබුණේ මේ ෂේඩ් එක විතරයි ගෙන්න ගන්න. ඉතින් මේක තන තියෙන ඩාර්ක් බ්‍රවුන් කියලා මෙන්ෂන් වෙන ෂේඩ් එක තමයි මං ගෙන්න ගත්තේ. හැබැයි ටිකක් විතර ෆෙයා අයට තමයි ගැලපෙන්නේ. මගේ ටෑන් කලර් එකේ නම් ටිකක් ෆෙයා අයට බය නැතුව ගන්න පුළුවන්. ඔන්න බ්‍රෝ බොස් කියලා OXX එකේම තියෙන අයිබ්‍රෝ මස්කාරා එක. ඔන්න බ්‍රෝ ජෙල් එකක් තියෙනවා. බ්‍රෝ ෆික්ස් ජෙල් එකක් තියෙනවා. ඔන්න ගන්න පුළුවන් BYS, BYD, BYS කියන බ්‍රෑන්ඩ් එකේ ඔන්න බ්‍රෝ ජෙල් එකක් තියෙනවා, අයිබ්‍රෝ ජෙල් එකක්. OXX brand එකේ තවත් ෂේඩ් එකක් තියෙනවා NV කියලා. මේ තියෙන ඒ ෂේඩ් එක. මේ ඔක්කොම මැට් ලිප්ස්ටික්ස්. මං ගෙනාවේ මැට් ලිප්ස්ටික්ස්. මොකද අපි ගාව මැට් ලිප්ස්ටික්ස් අඩුයි තියෙනවා ඇත්තටම. අපි ගාව තියෙන ගොඩක්ම ග්ලොසි ලුක් එක තියෙන ලිප්ස්ටික් සහ හයිඩ්‍රේටඩ් ලුක් එකක් තියෙන ලිප්ස්ටික්ස්. මේ ඔක්කොම මැට් ලිප්ස්ටික්ස්. ඉතින් ඔයාලට ගන්න පුළුවන් ඔන්න මැට් ලිප්ස්ටික්ස් හොයන ගර්ල්ස්ලාට ඔන්න බය නැතුව ගන්න පුළුවන්. OXX කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන NV කියන ෂේඩ් එක තමයි මේ. මේක ගැන නම් මට වීඩියෝ එකක් කරන්නත් ආසයි. හැබැයි දැන් වෙලාවක් නෑ. ජෙලි චීක් ඇන්ඩ් ලිප් ටින්ට් එක. මේක ඔයාලා දැකලා ඇති වීඩියෝස් ගොඩාක් වයිරල් වුණා කාලයක්. චීක් එකට මේ ජෙලි වගේ තමයි තියෙන්නේ මේ ප්‍රොඩක්ට් එක. චීක් එකට සහ ලිප්ස් වලට දෙකටම පාවිච්චි කරන්න පුළුවන් ටින්ට් එකක්. ලොං ලාස්ටිං කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් ඔයාලටත් ඔන්න ගන්න පුළුවන් අපි ගාවත් තියෙනවා. ඉතින් පොඩි ප්‍රමාණයක් වැරයිටිස් ගොඩක් නැහැ. අත්‍යවශ්‍යම ප්‍රොඩක්ට්ස් ටිකක් කියලා මං හිතනවා. ලංකාවේ ඔයාලට ලේසියෙන් හොයාගන්න නැති ප්‍රොඩක්ට්ස් ටිකක් කියලා මං හිතනවා. බ්‍රෝ මස්කාරා එක, බ්‍රෝ ජෙල් එක, ඒ වගේම මැටිෆයින් ප්‍රයිමර් එක. සොලිඩ් ප්‍රොඩක්ට්ස් ටිකක්. ඉතින් ඔයාලට ගන්න පුළුවන් ඒ වගේම චීක් ඇන්ඩ් ලිප් ටින්ට් එක සහ මැට් ලිප්ස්ටික්ස් ටිකක්. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට ගන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එක තියෙනවා මෙතන, නම්බර්ස් තියෙනවා මෙතන. අපේ ටීම් එකෙන් කෙනෙක් ඔයාලට උදව් කරයි. ඔයාට ඕන කරන, ඔයාට ආස කරන ප්‍රොඩක්ට් එක මිලදී ගන්න. ගිහින් එන්නම්. බයි..